හැමදිනම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් ඕගොල්ලෝම එකතු වෙලා ඉන්නේ sltechbuddy YouTube channel එක සමග. ආයිබෝවන් කියලා පිළිගන්නවා ඕගොල්ලෝ හැමදෙනෙක්වම. අද මම ඕගොල්ලන්ට ඉදිරිපත් කරන්න යන්නේ HD camera eyewear එකක් unbox කරලා සහ භාවිතා කරන්නේ කොහොමද කියලා. මේක ඇත්තටම ඕගොල්ලන්ට කණ්ණාඩි දෙකක් වශයෙන් දමාගෙන ඉවර වෙලා ඕගොල්ලන්ගේ අවශ්‍ය දේවල් කැමරාකරණයට භාවිතා කරන්නට පුළුවන්. ඉතින් මේක අද කොහොමද අපි බලමු මේක අන්බොක්ස් කරපුවාම තියෙන දේවල් සහ මේක භාවිතා කරන්නේ කොහොමද කියලා අද බලමු. ඉතින් ගිය සතියේ ඔයගොල්ලන්ට මතක ඇති මම ඔයගොල්ලන්ට ස්පයි පෙන් එකක් අන්බොක්ස් කරලා ඉදිරිපත් කරා. ඉතින් මේක eyewear එකක් කිව්වා වගේම මේකට ස්පයි ග්ලාස් නමෙනුත් හඳුන්වනවා. ඉතින් ඔයගොල්ලන්ට ගිය සතියේ කිව්වා වගේම ඔයගොල්ලන් අවසරයකින් තොරව මේකෙන් කෙනෙකුගේ පෞද්ගලිකත්වය රෙකෝඩ් කිරීම නීති විරෝධී කටයුත්තක්. ඉතින් නීති විරෝධී කටයුතු කරන මේ වැලකී ඉන්න කියලා මම කියනවා. ඉතින් මේක ඔයගොල්ලන්ගේ දැනුම ලබා ගැනීම පිණිස විතරක් ඉදිරිපත් කරපු වීඩියෝ එකක්. ඉතින් අපි දැන් බලමු මේක අන්බොක්ස් කරලා. ඔව් දැන් මට ලැබී තියෙනවා මේකේ පැකේජ් එක. අපි දැන් මේක විවෘත කරලා බලමු. මේක විවෘත කරපුවාම ඔයගොල්ලන්ට දිස්සන මේ ග්ලාසස් දෙක මේක බබල් රැප් එකකින් ඔතලා තියෙන්නේ. මේක මම දැන් එළියට ගන්න. මේක ඕපන් කරගත්තාම ඔයගලන්ට දිස්සෙනවා ග්ලාස් එක පිහන්න රෙදි කැබල් එකකුත් ඒ වගේම ග්ලාස් එකට කවර් එකකුත් ග්ලාස් එකේ මැනුවල් එකත් ග්ලාස් එක charge කරන්න කේබල් එකත් අපිට ලබා දීලා තියෙනවා. ඔයගලන්ට අන්බොක්ස් කරපුවාම ඇත්තට මේ ටික තමයි දිස් වෙන්නේ. මැනුවල් එක ගත්තොත් මේකේ චීනෙන් සහ ඉංග්‍රීසි වලින් මේගොල්ලෝ විස්තර කරලා තියෙනවා. 720 HD camera eyewear කියලා. HD eyewear කියලා මෙතනින් සඳහන් කරලා තියෙනවා. මේකේ ඇත්තටම 4GB memory එකකුත් AVI format එකේනුත් save වෙනවා කියලා තියෙනවා. එතකොට 720p HD වලින් තමයි මේකේ resolution එක වෙන්නේ. ස්පෙසිෆිකේෂන් යටතේ සඳහන් කරලා තියෙනවා මේකේ sizes ඇවිල්ලා මිලිමීටර් වශයෙන් ගත්තාම 100 දිග 160කුත් පළල ඇවිල්ලා 140කුත් උස 40කුත් මිලිමීටර් වෙනවා. මේක ඇත්තටම නමලා තියෙද්දී ඒ ගාන ඒ වගේම බර ඇවිල්ලා ග්‍රෑම් 35ක් වෙනවා කියලා තියෙනවා. ඒ වගේම read write speed එක ඇවිල්ලා 1.5 mbps 260 mbps වශයෙන් සඳහන් කරලා දෙනවා. මේක USB 2 වර්ගයේ ග්ලාස් එකක්. ඒ වගේම power supply යටතේ සඳහන් කරලා තියෙනවා embedded 280 mAh lithium polymer battery එකක් අඩංගු වෙනවා කියලා තියෙනවා. power adapter ඇවිල්ලා 5 volts DC 500 mAh එකක් තමයි තියෙන්නේ. ඒ වගේම memory එක 4GB වශයෙන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම micro SD card එකක් මේකට insert කරන්න පුළුවන් maximum 32GB. ඒ වගේම resolution එක 128:720 video format එක AVI audio stereo වලින් save වෙනවා කියලා තියෙනවා. lens space එක 5 megapixel CMOS camera එකක් තමයි මේකේ අඩංගු වෙන්නේ. recording speed එක ඇවිල්ලා maximum 30 frame per second වශයෙන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම වැඩ කරන ටෙම්පරේචර් එක 0 සෙන්ටිග්‍රේඩ් 60ත් සෙන්ටිග්‍රේඩ් අතර තියාගන්න කියලා තියෙනවා. ඒ වගේම මේක ස්ටෝරේජ් කරද්දී සෙන්ටිග්‍රේඩ් 20ත් සෙන්ටිග්‍රේඩ් 80ත් අතර තියාගන්න තියෙනවා. ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි සහ චයිනීස් වලින් සමන්විත වෙනවා කියලා තියෙනවා. ඒ වගේම ඔපරේටිං සිස්ටම් සපෝට් කරනවා කියලා තියෙනවා. Windows XP, Windows 2000, Windows Vista, Windows 7 වශයෙන් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අනෙකුත් විස්තර operation, power supply, storage, troubleshooting, features, PC laptop connection වශයෙන් විස්තර ගණනාවක් මේක සඳහන් කරලා තියෙනවා. අපි දැනට බලමු මේ glasses දෙක. මේක මේ ආකාරයට තමයි ඔයගලන්ට දිස් වෙන්නේ. මේකේ
ඕගොල්ලන්ට දිස්සෙනවා මෙතනින් on button එක press කරන්න ඕන. ඒ වගේම මෙතනින් USB cable එකෙන් charge කරන්න ඕන. ඉතින් මේ ස්පයිස් එකේ TF කාඩ් එක ඒ වගේම කැමරාව තියෙන්නේ ওই බටන් එක තියෙන පැත්තෙමයි. ඉතින් කියන්නේ වම් අත පැත්තේ ඔයගලන්ට බලගන්න පුළුවන් බටන් එක ඒ හරියම ඔයගලන්ට කැමරාව ඉස්සරහා ග්ලාස් එක ඉස්සරහා ඒ වගේම TF කාඩ් එක ගහන්න තියෙන්නේ එතනින්මයි. ඉතින් මම ඉස්සරහා දීපෙනන ඔයගලන්ට TF කාඩ් එක කොහෙද ගහන්නේ කියලා. ඉතින් මේකේ අඩංගු වෙන්නේ micro USB cable එකක්. මේක මේ ආකාරයට මේ පියන කලින් අපි පෙන්වන වියුක්ත කරලා ඉවරලා මේකට සවි කරලා මේක charge කරන්න ඕන මුලින්. අපි එහෙනම් මේක charge කරලා ඉවර වෙලා කොහොමද වැඩ කරන්න කියලා බලමු. ඉතින් මේක සඳහා micro SD කාඩ් එකක් නොහොත් TF කාඩ් එකක් ඕන. ඉතින් මම දැනට Samsung 4GB කාඩ් එකක් මෙතන ඔයගලන්ට unbox කරලා පෙන්නන්න. ඉතින් මම මේකේ වැඩි විස්තර කියන්න යනවා. ඉතින් මේ වගේ ඉතලිවර වෙලා මම ඔයගලන්ට මේ TF කාඩ් එක එළියට අරන් පෙන්නන්න. ඉතින් මේකේ ඇඩැප්ටර් එකක් වෙනම තියෙනවා. TF කාඩ් එක සමග ඇඩැප්ටර් එකක් හම්බ වෙනවා. ඉතින් මම මේකෙන් කෙලින්ම එළියට ගන්නම් TF කාඩ් එක. ඉතින් මේ විදිහට ඔයගලන්ට ඕපන් කරලා මේක ගන්න පුළුවන්. ඉතින් ඇඩැප්ටර් එකක් තියෙන හින්දා ඔයගලන්ට කාඩ් රීඩර් එකකින් මේක ලේසියෙන්ම රීඩ් කරගන්න පුළුවන්. ඉතින් දැන් අපේ දැන් ස්පයි ග්ලාස් එක තියෙනවා. ඉතින් අපි ඒකට TF කාඩ් එක ඉන්සර්ට් කරගමු. ඉතින් මේ විදිහට ඔයගලන්ට ඉතින් දැන් ඔයගලන්ට පේනවා TF කාඩ් එක මම දැන් මේකට ඉන්සර්ට් කරන්න යන්නේ. ඉතින් මේ වගේ ඔයගලන්ට පැත්තෙන් තියෙන මෙතනට ඉන්සර්ට් කරන් තියෙන TF කාඩ් එක. ඉතින් මේක මේ වගේ ඇතුළට දාපුවාම ඔයගලන්ට මේකේ TF කාඩ් එකක් තියෙනවද කියලා හිතා ගන්න බෑ. ඊට පස්සේ මම දැන් මේක ඔන් කරලා පෙන්නන්න. ඉතින් ඔයාලට මේක ප්‍රෙස් කරන් හිටපුවාම රතු ලයිට් එකක් ඔන් වෙලා පේනවා. මේක ඔන් වෙනවා. ඊළඟට මේක ආපහු ඩබල් ටැප් කරපුවාම මේක රෙකෝඩ් වෙන්න පටන් ගන්නවා. ඉතින් අද ඔයගොල්ලෝ දැක්කා මේ වීඩියෝ එකෙන් ස්පයි ග්ලාස් එකක් මොන වගේද භාවිතා කරන්න කියලා. ඉතින් මම අවසාන වශයෙන් උත් ඔයගලන්ට කියන්නේ මේ දැනුමෙන් ඔයගොල්ලෝ නීති විරෝධී කටයුතු කිරීමෙන් වළකින්නයි කියලා. මොකද ඔයගොල්ලන්ට කාගේවත් පෞද්ගලිකත්වයේ අවසරකින් තොරව රෙකෝඩ් කිරීමේ හැකියාවක් නොමැති නිසා. ඉතින් ඔයගොල්ලෝ යන පාර තොටේදී මේ වගේ ස්පයි ග්ලාස් එකක් දාගෙන ඉන්න කෙනෙක් දැක්කනම් ඔයගලන්ට යම්කිසි අවබෝධයක් ගන්න පුළුවන් ඔයගොල්ලෝ දැනටමත් රෙකෝඩ් වෙනවා කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවලදී එතනින් ඉවත් වෙන්න. ඒ වගේම ඕගොල්ලෝන්ගේ පෞද්ගලිකත්වයේ රෙකෝඩ් වීමේ අවකාශය ගොඩක් වැඩි කියලා මට දැන් කියන්න පුළුවන්. ඉතින් තාක්ෂණය දියුණු වීමත් සමග මේ වගේ දේවල් වෙනවා. ඉතින් ඕගොල්ලෝන්ගේ ආරක්ෂාව ඕගොල්ලෝ සපයා ගන්න ඕන ගොඩක් වෙලාවට පාර තොටේදී. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ ගැන මොනවද හිතන්නේ? ඉතින් යාළුවෝ අතර ෂෙයා කරන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝකින් ඕගොල්ලෝ හමුවට එන්නම්. එතෙක් ඕගොල්ලන්ට සුබ සතියක්.